අද මං ඔයාලට කියලා දෙන්නේ අමුද්‍රව්‍ය දෙකකින් ඉස්තරි හොඳ කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේකට අපිට අවශ්‍ය වෙනවා උළුහල් මේස හැඳි දෙකක ප්‍රමාණය සහ සාමාන්‍ය ප්‍රමාණයේ දෙහි ගෙඩියක්. උළුහල් ටික තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර අරගෙන ඒකට දෙහි ගෙඩිය කැඹිලි කරලා එකතු කරගන්න. විනාඩි 15ක් විතර මේක හොඳට තම්බ ගන්න. හදාගත්ත මිශ්‍රණය හොඳට නිවුණට පස්සේ වතුරත් එක්ක හොඳට මික්ස් වෙන්න මෙන්න මේ විදිහට හොඳට පොඩි කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ස්ප්‍රේ බොටල් එකක් ආධාරයෙන් එහෙමත් නැත්නම් පුළුන් කෑල්ලක් ආධාරයෙන් ඔයාගේ හිස් කබලේ හොඳට ආලේප කරගන්න. මෙන්න මේ විදිහට දෙහි කෑල්ලක් අරගෙන ඔයාගේ හිස් වල තියෙන තැන් වල හොඳට අතුල්ලන්න ඕන. පැය භාගයකට පස්සේ ෂැම්පු කරන්නේ නැතුව ඔයාගේ කොණ්ඩේ හොඳට හෝදලා දාන්න පුළුවන්. කොණ්ඩේ ලස්සනට නිරෝගීව වවා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මුලින්ම අපේ හිස් කබල පිරිසිදුව තියෙන්න ඕන. ඉතින් ඔයාට ඉස්වැඩි තියෙනවා නම් ඔයා මුලින්ම මොන සත්කාරය කරන්නත් කලින් හිස් වල හොඳ කරගෙන ඉන්න අමතක කරන්න එපා.